Paul Visipakada Vatina grew Alankarna Castella. Tinagan Navastava. Apico Christmas Super Shopper. මේ අතර ලබන වසරේ විදුලි ගාස්තු යලි ඉහළ නැංවීමට සූදානම් වීම සම්බන්ධයෙන් පාර්ශ්ව කිහිපයක් මෙලෙස අදහස් පළ කළා. ජනවාරි පළවෙනි ලයිට් බිල වැඩි කරොත් මේ රටේ ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට හෝටල් ටික වහනවා. බේකරි ටිකක් වහනවා. ඔබතුමා විදුලිය අකණ්ඩව විදුලි සැපයීමවත් කරන්න. ඒකවත් කරගන්න බැරි අමතිවරයෙක් වශයෙන් ඔබතුමා මේ විදුලිය අපිට උන ගමන් විදුලි බිලත් වැඩි කරනවා. මොකද අපිට ෆොටෝකෝපි එකක් print out එකක් මේ හැම දෙයකම මිල අනිවාර්යෙන් ඉහළ යනවා. මේ විදියට මිනිස්සුන්ව තලා පෙලන්න හැදුවොත් මේ මිනිස්සුන්ව මේ විදියට ගසා කන්න හැදුවොත් ඕගොල්ලොන්ගේ මහා පරිමාණ කීප දෙනා රැක ගන්න උදෙසා පොඩි ජනතාව පෙලා ගන්න හැදුවොත් අනිවාර්යයෙන්ම පාරට බහිනවා. ඒ පාරට බැහිම තුල ඕගොල්ලන්ට ගිය පාර අත්විඳ දේවත් විඳින සිද්ධ වෙයි. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.